අදත් බලන්න යන්නේ 2021 ආපු සුපර් පවර්ෆුල් ෆ්ලැග්ෂිප් ෆෝන් එකක්. ඒ තමයි Honor Magic 7 Pro. මේ වීඩියෝ එක බලමු ඩිසයින් එක, කැමරා පවර් පර්ෆෝමන්ස්, බැටරි ලයිෆ් සහ මේ ෆෝන් එක වර්ත් ද කියලා. Honor company එක මේ ෆෝන් එක ඩිසයින් කරලා තියෙන්නේ කැමරා ලවර්ස්, ගේමර්ස් සහ හයි පර්ෆෝමන්ස් ෆෝන් කැමති අය වෙනුවෙන්. මේ වීඩියෝ එක බලමු ඩිසයින් එක, camera power, performance, battery life. පළවෙනියෙන් බලමු මේ ෆෝන් එකේ ඩිසයින් එක. Honor Magic 7 Pro එකට ප්‍රීමියම් ග්ලාස් බෑක් ඩිසයින් එකක් තියෙනවා. කැමරා මොඩියුල් එක රවුන්ඩ් ෂේප් එකක් වගේ ඩිසයින් කරලා තියෙනවා. ඒක ෆෝන් එකට ලක්ෂරි ලුක් එකක් දෙනවා. ඩිස්ප්ලේ එක 6.8 inch AMOLED display එකක්. 120 Hz refresh rate එක තියෙන නිසා ස්ක්‍රෝලිං සහ ගේමිං එක්ස්පීරියන්ස් එක ස්මූත්. Edge curve display එකක් නිසා ෆෝන් එක අතට ගත්තම ප්‍රීමියම් ෆීලිං එකක් ලැබෙනවා. දැන් බලමු මේ ෆෝන් එකේ biggest highlight එක ඩුවල් කැමරා සිස්ටම් එක. Honor Magic 7 Pro එකට 180 MP main camera එකක් තියෙනවා. මේ කැමරා එකෙන් ගන්න ෆොටෝස් super clear. Night photography වලටත් AI optimization තියෙන නිසා dark environment වලත් bright photos ගන්න පුළුවන්. Video recording 4K quality වලින්. Performance පැත්තෙන් බලද්දි මේ ෆෝන් එකේ තියෙන්නේ flagship level processor එකක්. ඒ නිසා gaming, video editing, multitasking ඉතා smooth. PUBG Mobile සහ Call of Duty Mobile වගේ high graphics games කිසිම lag එකක් නැතුව play කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, Honor AI optimization නිසා ෆෝන් එක ගොඩක් බැටරි පැත්තෙන් Honor Magic 7 Pro එකට large battery capacity එකක් තියෙනවා. Normal usage වලට full day එකක් easily use කරන්න පුළුවන්. Fast charging support එක තියෙන නිසා ෆෝන් එක minutes කිහිපයකින් charge වෙනවා. එහෙනම් overall බලද්දි Honor Magic 7 Pro කියන්නේ powerful performance, flagship camera, premium design එකතු කරපු high end smartphone එකක්. ඔයාට powerful Android flagship phone එකක් ඕන නම් මේ ෆෝන් එක definitely consider කරන්න පුළුවන්. මේ වගේ tech videos බලන්න කැමති නම් channel එක subscribe කරන්නත් video එක like කරන්නත් අමතක කරන්න එපා. ආයෙත් අලුත් video එකකින් හමු වෙමු.